නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. පූජනීය ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. පින්වත්නි, තුන්ලොව අතැඹුලක්සේ අවබෝධ කොට වදාළ ධර්මරාජයන් වහන්සේ වන අපගේ මහා කාරුණික බුදුරජාණන් වහන්සේ ළඟට දවසක් කෙනෙක් පැමිණිලා අහනවා, සම්බුද්ධෝ පටිජානාසි ධම්මරාජා අනුත්තරෝ. ගෞතමයන් වහන්සේ, ඔබ වහන්සේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් කියලා ප්‍රතිඥා දෙනවා. අනුත්තරීය වූ ධර්මරාජයන් වහන්සේ කියලා ප්‍රතිඥා දෙනවා. ධම්මේන චක්කං වත්තේමි ඉති භාසේසි ගෝතම. මම උතුම් ධර්ම චක්‍රය ප්‍රවර්තනය කරනවා කියලා ගෞතමයන් වහන්සේ ඔබ වහන්සේ ප්‍රතිඥා දෙනවා. ඔබ වහන්සේ පවසනවා. කෝනුකෝ සේනාපති බොහෝතෝ ශාවකෝ සත්තු අන්වයෝ. ඉතින් ධර්මරාජයන් වහන්සේ වන ඔබ වහන්සේ අනුවම ධර්ම චක්‍රය ප්‍රවර්තනය කරන්න පුළුවන්. ශාස්ත්‍රුන් වහන්සේ අනුවම යන ශ්‍රාවකයා කවුද? ධර්මරාජයන් වහන්සේගේ සම්පතියා කවුද? කෝතේ ඉමං අනුවත්තේති ධම්ම චක්කම් පවත්තිතං. තථාගත ධර්මරාජයන් වහන්සේ යම් අයුරකින් ධර්ම චක්‍රය ප්‍රවර්තනය කරනවාද, ඒ අනුවම ධර්ම චක්‍රය ප්‍රවර්තනය කරන්නට දක්ෂ ඒ තථාගතයන් වහන්සේගේ ශ්‍රාවකයා කවුද කියලා ඇහුවා. ඒ වෙලාවේ මහා කාරුණික වූ අපගේ අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ විදිහට පිළිතුරු දෙනවා. මයා පවත්තිතං චක්කං ධම්ම චක්කං අනුත්තරං සාරිපුත්තෝ අනුවත්තේති අනුජාතෝ තථාගතං. එයා මා විදිහටමයි උතුම් ධර්ම චක්‍රය ප්‍රවර්තනය කරන්නේ. තථාගතයන් වහන්සේ අයුරින්ම චතුරාර්ය සත්‍ය ධර්මයේ දේශනා කරන්නට එයා දක්ෂයි. එයාට කියන්නේ තථාගත අනුජාත සාරිපුත්ත කියලයි. පින්වතුනි, අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේ විසින් සාරිපුත්ත මහරහතන් වහන්සේව වර්ණනා කළා. මහා පඤ්ඤෝ භික්ඛවේ සාරිපුත්තෝ. මහණෙනි, සාරිපුත්තයන්ට තියෙන්නේ මහා ප්‍රඥාවක්. තික්ඛ පඤ්ඤෝ භික්ඛවේ සාරිපුත්තෝ. මහණෙනි, සාරිපුත්තයන්ට තිබෙන්නේ තීක්ෂණ ප්‍රඥාවක්. හාසු පඤ්ඤෝ භික්ඛවේ සාරිපුත්තෝ. මහණෙනි, සාරිපුත්තයන්ට තියෙන්නේ සතුට උපදවන ප්‍රඥාවක්. ජවන පඤ්ඤෝ භික්ඛවේ සාරිපුත්තෝ. මහණෙනි, සාරිපුත්තයන්ට තියෙන්නේ වේගවත් ප්‍රඥාවක්. මේ විදිහට භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ විසින් සාරිපුත්ත මහරහතන් වහන්සේ අතිශය වර්ණනා කළා. සේයතාපි භික්ඛවේ ජනෙත්ති ඒවං කෝ සාරිපුත්තෝ. මහණෙනි,
සම්බුද්ධ ශාසනයේ පැවිදි බව ලබන ශ්‍රාවකයන් හට අම්මා කෙනෙක් වගේ මේ සාරිපුත්තයන්. සේවේත භික්කවේ සාරිපුත්තු මහණෙනි සාරිපුත්තයන්ව නිතර නිතර ආශ්‍රය කරන්ට. සාරිපුත්තයන් කියලා කියන්නේ සබ්‍රහ්මචාරීන් වහන්සේලාට අනුකම්පා ඇති කෙනෙක්. බුදුරජුන් එසේ වර්ණනා කළා. සම්බුද්ධ ශාසනයේ යමු කුලපුත්‍රයෙක් පැවිදි වෙන්න සූදානම් වෙනකොට ඒ කුලපුත්‍රයාගේ යහපත කැමති දෙමාපියන්, ආචාර්යයන්, උපාධ්‍යයන් අනුශාසනා කරන්න කිව්වා. මගේ පුතේ ඔයා පැවිදි වෙලා සාරිපුත්ත මහරහතන් වහන්සේ වගේ වෙන්න. පින්වතුනි, මේ මහා ගුණ ඇති මේ බුදුසසුනේ ධර්ම සේනාධිපතීන් වහන්සේ වන අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් පිරිනිවන් වැඩපු දවස ඉල් පුර 15වක පුන් පොහෝ දිනය. අද මේ ඉල් පුන් පොහෝ දිනයේ ඒ ධර්ම සේනාධිපතීන් වහන්සේගේ පිරිනිවන් වැඩීමේ අතිශය සංවේදී ප්‍රවෘත්තියයි අපි මේ ශ්‍රවණය කරන්නට සූදානම් වෙන්නේ. සාරිපුත්ත මහරහතන් වහන්සේගේ මහා ගුණය අද මේ ධර්ම දේශනාවෙන් පින්වතුන්ලාට අහන්න පුළුවන්. හිත පහන් කරගන්න පුළුවන්. ඒ නිසා දේශනාව ආරම්භයේදීම අපි අපගේ ධර්ම සේනාධිපතීන් වහන්සේ වන මේ බුදුසසුනේ අග්‍ර ශ්‍රාවක සාරිපුත්ත මහරහතන් වහන්සේට වන්දනා කරමු. සාරිපුත්ත මහරහතන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු. අද දවසේ මේ පුන් පොහෝ දිනයේ මේ විදිහට උතුම් සද්ධර්ම දේශනාව විකාශනය කරන්න ධර්ම දේශනාවේ දායකත්ව දරන්නේ නොම්බර 6-1C පහන් හාඩ්වෙයාර් සපුගස්තැන්න පාර කලගෙඩි හේන යන ලිපිනේ පදිංචි පින්වත් HD අනුරුද්ධිකා මහත්මිය ඇතුළු ඒ පවුලේ පින්වත් සෑම සියලු දෙනා විසින් ඒ පින්වතුන්ලා අද මේ පොයේ දවසේ ධර්ම දේශනාවට දායකත්වයේ දරමින් ධර්ම දානමේ පින රැස් කරලා බලාපොරොත්තු වෙන්නේ උතුම් අරමුණක්. අපට ගෞතම බුද්ධ ශාසනයේ වටිනාකම කියා දුන් පිවිතුරු බුද්ධ දේශනා සිංහලයට පරිවර්තනය කර අපහට තේරෙන ආකාරයට කියා දුන් අපගේ ගුරු දෙවිඳුන් වන කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ ධර්ම දානමේ පින අනුමෝදන්ව නිදුක් නිරෝග සුව සැලසේවා. දීර්ඝායුෂ සැලසේවා. ගෞතම ශාසනය තුල උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට මේ පින් හේතු වේවා කියන අදහසිනුයි ඒ පින්වතුන්ලා අද ධර්ම දානය සිද්ධ කරන්න. ඉතින් අපගේ ගුරු දේවෝත්තම අප හැම දිනාගේ කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ වන්දනාව වේවා. සාදු සාදු සාදු. පින්වත්නි, මේ සිදුවීම සිද්ධ වෙනකොට අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ වැඩ සිටියේ සවැත් නුවර ජේතවනාරාමේ. ඒ වෙද්දී මහා කාරුණික වූ ධර්මරාජ වූ අපගේ බුදුරජාණන් වහන්සේගේ වයස අවුරුදු 80ක්ව පැවතියා. සාරිපුත්ත මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේට අපෝපස්ථාන ගෞරව දක්වා විවේක සුවයෙන් වැඩහිඳීම පිණිස රුක් සෙවණකට වැඩම කළා. රුක් සෙවණේ භාවනාවෙන් වැඩ ඉන්න සාරිපුත්ත මහරහතන් වහන්සේගේ හිතේ චිත්ත පරිවිතර්කයක් උපදිනවා. හිතවිල්ලක් ඇති වුණා. කිම අනෙක් බුද්ධ ශාසනවල අග්‍ර ශ්‍රාවකයෝ තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේට පෙර පිරිනිවෙන්නේද එසේත් නැත්නම් පසුව පිරිනිවෙන්නේද? සාරිපුත්ත මහරහතන් වහන්සේගේ නුවණට වැටහුණා සියලු බුද්ධ ශාසනවල අග්‍ර ශ්‍රාවකයෝ තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේට පෙරම පිරිනිවන් පානවා.
එක ධර්මතාවයක්. එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ තමන් වහන්සේගේ ආයු සංස්කාර තමන් වහන්සේගේ ස්වභාවයෙන්ම තවත් කොපමණ ආයුෂ පවතිනවාද කියන එකට අවධානය යොමු කළා. සාරිපුත්ත මහරහතන් වහන්සේට තේරෙනවා තව තිබෙන්නේ සතියයි. ස්වභාවයෙන්ම තමන් වහන්සේ ලැබූ ආයු සංස්කාරය තව සතියකින් අවසන් වී යනවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ තීරණය කළා මහා කරුණික බුදුරජාණන් වහන්සේගෙන් විමසා බුදුරජාණන් වහන්සේගෙන් අවසරගෙන මා පිරිනිවෙන්න ඕන. පින්වතුනි අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ওই විදිහට හිතන්නේ මේ ඉල් මාසේ ඉල් පුරපෝය යෙදෙන්න සතියක් තියෙද්දි සාරිපුත්ත මහරහතන් වහන්සේ ඔහොම හිතනවා. එහෙම හිතලා කල්පනා කළා මම පිරිනිවන් පාන්ට පෙර තවත් සම්පූර්ණ කළ යුතු කටයුත්තක් තිබෙනවාද? එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේට මෙහෙම හිතෙනවා. මාව මේ ලොවට දායාද කරපු මාගේ ආදරණීය මෑණියන් මේ අවසන් අත්භවයේ මාව මනුලොවට ඉපැද්දූ මගේ මෑණියන් තාම මිසදිටුයි. මාගේ මෑණියන් රහතන් වහන්සේලා 5 නමකගේම අම්මා. අරහත් තෙරණින් වහන්සේලා 3 නමකගේ අම්මා. ඒ වුණාට ඇය තාම මිසදිටුයි. ඇය තාම තෙරුවන් සරණ ගිහිල්ලා නැහැ. යම් අයුරකින් මගේ ආදර මෑණියන්ව තෙරුවන් සරණේ පිහිටවන්නේ නැතුව මම පිරිනුවම් පෑවොත් මේ සම්බුද්ධ ශාසනයේ අග්‍ර ශ්‍රාවකයෝ තමන්ගේ මෑණියන්ටවත් සරණ ලබා දෙන්න අදක්ෂ වුණා කියන ඒ ගැරහිල්ල මේ ලාමක මිනිස්සු හදන්න පුළුවන්. ඒ නිසා මා විසින් මගේ මෑණියන්ට තෙරුවන් සරණේ පිහිට ලබා දෙන්න ඕන කියලා සාරිපුත්ත මහරහතන් වහන්සේ කල්පනා කළා. සාරිපුත්ත මහරහතන් වහන්සේ හිතනවා මම කොහිද පිරිනුවම් පාන්ට සුදුසු? අපගේ රාහුලයන් වහන්සේ දෙව්ලොවදී පිරිනුවම් පාවදාලා. අපගේ අඤ්ඤා කොණ්ඩඤ්ඤයන් වහන්සේ චද්දන්ත විල්තරේදී පිරිනුවම් පාවදාලා. මම කොහිද පිරිනුවම් පාන්නේ? සාරිපුත්ත මහරහතන් වහන්සේ කල්පනා කළා මා පිරිනුවම් පාන්නේ මගේ ආදර මෑණියන්ට තෙරුවන් සරණේ පිහිට ලබා දී මං උපන් නිවසේ මං උපන් කුටියේදීම මා පිරිනුවම් පානවා. එහෙම අදහසකට පැමිණියා. පත්කඩයත් අරගෙන මහා කරුණික බුදුරජාණන් වහන්සේ බැහැ දැකීම පිණිස බැහැ දැක පිරිනුවම් පාන්ට අවසර පැතීම පිණිස සාරිපුත්ත මහරහතන් වහන්සේ පියවි ගමනින්ම වැඩම කරනවා. පින්වතුනි කෙලෙස් නැසූ රහතන් වහන්සේලා පිරිනිවෙන්නේය කියලා කිසි කම්පාවක් මේ ලෝකේ අත්තර දමා යන්නේය කියා කිසි කම්පාවක් ඒ හිතවල ඇත්තේ නැහැ. පියවි ගමනින්ම සාරිපුත්ත මහරහතන් වහන්සේ වැඩම කළා. භාග්‍යතුන් වහන්සේ මොහොතේ වැඩ සිටියේ සවැත් නුවර දෙව්රම් මහා විහෙරේ ධම්සභා මණ්ඩපේ. ධම්සභා මණ්ඩපේ ධර්මාසනයේ මත වැඩ ඉන්න බුදුරජාණන් වහන්සේ සමීපයට ගිහිල්ලා සාරිපුත්ත මහරහතන් වහන්සේ මහා ආදරයෙන් මහා ගෞරවයෙන් බුදුරජාණන් වහන්සේට වන්දනා කළා. වන්දනා කළා කියනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මාහට පිරිනිවෙන්න කල් පැමිණියා. ස්වාමීනි මම මේ ධර්ම රාජයන් වහන්සේ අසලට පැමිණුනේ බුදුරජාණන් වහන්සේගෙන් අවසරගෙන පිරිනුවම් පාන්ටයි. පින්වතුනි මහා කරුණික වූ අරහත් සම්මා සම්බුදු රජාණන් වහන්සේලාගේ ධර්මතාවයක් ශ්‍රාවකයෝ පිරිනිවෙන්න අවසර පතනකොට බුදුරජාණන් වහන්සේ පිරිනිවෙන්න එපා කියලා ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. ඒට හේතුව මොකද්ද? මේ ලෝක සත්‍යය විසින් ධර්මයේ කෙරෙහි පහන් සිත් නැති අඥාන සත්‍යය විසින්
සම්බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකෙක් පිරිනිවෙන්න සූදානම් වෙනකොට එපා කියන වචනේ කිව්වොත් එහෙම මේ බුදුරජාණන් වහන්සේට තමන්ගේ ශ්‍රාවකයෝ ගැන ලෝභය තිබෙන්නේය කියලා ගරහලා පව් පුරව ගන්නවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේලා ඒ බඳු වචනයක් ප්‍රකාශ කරන්නේ නැත. පිරිනුවම් පාන්ට අවසර පතනකොට බුදුරජාණන් වහන්සේ හොඳයි පිරිනිවෙන්ට කියන වචනය ප්‍රකාශ කරන්නේද නැත. ඒටත් හේතුව ලෝකයාගේ අපවාදයයි. අපවාද කොට මේ ලෝක සත්‍යය බරපතල පාප කර්ම සිද්ධ කරගන්න නිසා බුදුරජාණන් වහන්සේලා ඒ ප්‍රකාශය කරන්නෙත් නැහැ. භාග්‍යතුන් වහන්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේගෙන් අහනවා, ඉතින් සාරිපුත්තය ඔබ කොහිද පිරිනිවෙන්ට කල්පනා කළේ? එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේට කියනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මා උපන් මගේ නිවසේ නාලක ගමේදීම මා පිරිනිවෙන්ට කල්පනා කළා. භාග්‍යතුන් වහන්සේ වදාලා, එසේනම් සාරිපුත්තය ඔබ වගේ වැඩිමහල් භික්ෂුවකගේ ආශ්‍රය යලිත් මේ සංඝයාට නොලැබෙන්නේය. සංඝයා අතර ජේෂ්ඨ වූ භික්ෂුවගේ ඇසුර යලි මේ භික්ෂූන්ට නොලැබී යන්නේය. ඔබගේ දැක්ම යලිත් මේ භික්ෂූන්ට නොලැබී යන්නේය. සාරිපුත්තේ සැලනිහිනියෙකුගේ හඬක් බඳු මියුරු ස්වරයෙන් ඔබ දෙසන දහම් පද යලිත් මේ කිසිවෙකුට අසන්නට නොලැබෙන්නේය. සාරිපුත්තය මේ පිරිස කෙරෙහි අනුකම්පා කොට ඔබ පෙළහර සහිතව අවසාන ධර්ම දේශනාව සිද්ධ කරන්නට. බුදුරජාණන් වහන්සේ ඒ විදිහට ප්‍රකාශ කරනකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ එසේය ස්වාමීනී කියලා පිළිගත්තා. බුදුරජාණන් වහන්සේගේ පා කමල් යුග වන්දනා කළා. ඒ කාලේ පින්වතුනේ ධර්මාසනේ වටේ ප්‍රදක්ෂිනා කරන්න පුළුවන්. ධම්සභා මණ්ඩපේ ධර්මාසනයේ මත වැඩ හිටපු බුදුරජාණන් වහන්සේව සාරිපුත්ත මහරහතන් වහන්සේ මහා ගෞරවයෙන් ප්‍රදක්ෂිනා කළා. ප්‍රදක්ෂිනා කොට යලිත් වතාවක් තෙවරක් වන්දනා කළා. ඊට පස්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ඔය සැවැත් නුවර අහසට පැන නැගුණා පින්වතුනි. සැවැත් නුවර දෙවුරන් විහෙරේ ඔය අහස් ගැබේ කොයිතරම්නම් රහතන් වහන්සේලා පිරිනුවම් පාන මොහොතේ අහසට පැන නැගිලා දහම් දෙසන්ට ඇතිද? එදා අහසට පැන නැගුණේ මහා සංඝරුවන අතරේ ජේෂ්ඨම භික්ෂුව. බුදුරජුන්ගේ ශ්‍රාවක සංඝ රත්නය කියපු ගමන් අනායාසයෙන්ම මතකයට නැගෙන සංඝරුවන අතරේ මුදුන් මල්කඩ බඳු භික්ෂුව. අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ පුරුෂයන් 7 දෙනෙක් තරම් උසට මේ සැවැත් නුවර අහසට පැන නැගුණා. මහා ජනකා එකතු වුණා. භික්ෂුන් වහන්සේලා එකතු වුණා. භික්ෂුණීන් වහන්සේලා එකතු වුණා. අහසේ දෙවියෝ එකතු වුණා. නාගයෝද පැමිණියා. බ්‍රහ්ම ලෝකයෙන් බ්‍රහ්ම රාජ පිරිස පැමිණුණා. ඒ අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ අවසාන දම් දෙසුම අසන්නෙමු. අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ අවසාන වතාවට අපට කරන දහම් අවවාදය අපි ශ්‍රවණය කරන්නෙමු කියන අදහසින් මහා පිරිවරක් එකතු වුණා. ඒ මහා පිරිවර මැද අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ඉන්ද්‍රනීල පර්වතයක් මත සිට ගර්ජනා කරන සිංහරාජෙක් වගේ එදා පින්වතුනි ධර්ම දේශනා කළා. ඒ ධර්ම දේශනාව ගොඩාක් දීර්ඝ එකක්. කාල වේලාවට අනුරූප විදිහට ඒ උතුම් ධර්ම දේශනාව අපි ඔබට පහන් සංවේග ඇති කර ගැනීම පිණිස කෙටි කරලා සාරිපුත්ත මහරහතන් වහන්සේ එදා කියපු කාරණා යම් පමණක් ඔබට අහන්න සලස්වනවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ අහස් ගැබේ සිට මෙසේ දේශනා කළසේක.
මින් අසංකේය කල්පයකට ඉහත හිමවතට නුදුරේ ලම්බක නම් පර්වතයක් විය. එහි මා උදෙසා ඉතා රමණීය වූ ආශ්‍රමයක් කරවා තිබුණි. එකල මා සිල්වත් ව්‍රත සම්පන්න ධ්‍යාන වඩන පංච අභිඥා ඇති සුරුචි නම් මහා ආනුභාව තවුසෙක් වූ යෙමි. මාහට 22000ක් ශිෂ්‍යෝ වූහ. මේ සාරිපුත්ත මහරහතන් වහන්සේ මේ වෙලාවේ කියන්නේ උන්වහන්සේගේ සංසාර දුකින් නිදහස් වීමේ ගමන පටන් ගත්ත තැන. තිලෝගුරු අරහත් ගෞතම සම්මා සම්බුදු රජාණන් වහන්සේගේ ශ්‍රී සම්බුද්ධ ශාසනයේ අග්‍ර ශ්‍රාවක පදවිය ලබන්නේ මේ කියලා. ඒ පැමිණි ගමනේ ආරම්භක තැන මේ කියන්නේ. ඒක අසංකේය කල්ප ලක්ෂයකට පෙර අනෝම දස්සී කියන අරහත් සම්මා සම්බුදු රජාණන් වහන්සේ වැඩ හිටපු කාලේ හිමවතට නුදුරේ තිබුණු ලම්බක පර්වතයේ සුරුචි නමින් මහා ආනුභාව සම්පන්න තවුසෙක් විදිහට ශිෂ්‍යෝ 24000ක් පිරිවරාගෙන එකලේ උත්තමයා සිටියේ. දිනක් ලෝකේ ජේෂ්ඨ ඌද නරශ්‍රේෂ්ඨ ඌද සියල්ල දත්තා ඌද අනෝම දස්සී නම් සර්වඥයන් වහන්සේ විවේක සප කැමැතිව හිමවතට එළඹ පළඟ බැඳ වැඩ සිටිසේක. තමද්ද සාහං සම්බුද්ධං සප්ප භාසං මනෝරමං ඉන්දීවරංව ජලිතං ආදිත්තංව හුතාසනං මහනෙල් මලක් මෙන් ප්‍රභාව සහිත වූ මනරම් වූ දිලිසෙනා ගින්නක් වැනි වූ බුදුරජාණන් වහන්සේ වැඩ සිටින අයුරු මා දුටුවෙමි. අංගලක්ෂණ ශාස්ත්‍රයෙහි ඉතා දක්ෂ වූ මා මේනං සම්මා සම්බුදු රජාණන් වහන්සේ නමක්මය කියා මැනවින් හඳුනාගත්තෙමි. එදා අනෝම දස්සී බුදුරජාණන් වහන්සේ දැකපු හැටි. එකල්හි මා ඉමහත් පහන් සිතින් මල් ගෙනවුත් බුද්ධ ශ්‍රේෂ්ඨයන් වහන්සේ පිදීමි. මාගේ ශිෂ්‍ය පිරිස හා එක්ව බුදුරජුන් සහ එහි වැඩ සිටි මහා සංගරුවන මහත් හරසරින් යුක්තව පුෂ්ප පූජාවෙන් පිදුවෙමි. ඒ තමයි අනෝම දස්සී බුදුරජාණන් වහන්සේ හමු වූ මොහොතේ සුරුචි නම් වූ ඒ මහා පිං ඇති තාපසයක් කරගත්ත පින්කම බුද්ධ ප්‍රමුඛ මහා සංගරුවන පිදුවා. පුෂ්ප උපහාර පූජාවෙන් පිදුවා. බුදුරජාණන් වහන්සේගේ ගුණ අතිශයින් වර්ණනා කළා. භාග්‍යතුන් වහන්සේ උදෙසා සුවඳ මල් ඡත්‍රයක් දරාගෙන හිටියා. බුදුරජාණන් වහන්සේට මහා හරසරින් යුක්තව දම්පැන් පූජා කළා. ඒ පින කරගත්තා. එහි වැඩ සිටි සම්බුදු රජුන්ගේ අග්‍ර ශ්‍රාවක වූ නිසභනං මහා කීනාශ්‍රවයන් වහන්සේ දුටු මසිතේ අග්‍ර ශ්‍රාවක භාවයේ ලැබීම පිණිස උතුම් චේතනාවෙක් හටගත්තේය. එහි වැඩ හිටිය පින්වතුනි අනෝමදස්සී බුදුරජාණන් වහන්සේගේ අග්‍ර ශ්‍රාවක නිසභ කියන රහතන් වහන්සේ. ඒ මහා කීනාශ්‍රවයන් වහන්සේ දකිනකොට මේ සුරුචි තවුසාට හිතෙනවා. අනේ මාහටත් සම්බුදු සසුනක අග්‍ර ශ්‍රාවකයෙක් වෙන්නට ඇතිනම් බුදුරජාණන් වහන්සේගේ බුද්ධ කෘත්‍යයට බොහෝසේ උපකාර වී ඒ සම්බුදු සසුනේ පිරිනිවෙන්නට ඇතිනම් එහෙම උතුම් චේතනාවක් උපන්නා. ඒ චේතනාව උපන් කෙනෙහිම ඒ සිතුවිල්ල දුටු අනෝම දර්ශී නම් ඒ අරහත් සම්මා සම්බුදුරජාණෝ ශ්වේත බුද්ධ රශ්මි විහිදුවමින් මදසිනහ පහළ කළසේක. ඒ මොහොතේ පිංගුතුනේ බුදුරජාණන් වහන්සේ දසන් පෙන්වා මද සිනහවක් පාලා තිනවා. බුදුරජුන් සිනහසිනකොට ශ්වේත වර්ණ රශ්මි මාලාව විහිදී ගියා. ඒ බුදුරජාණන් වහන්සේ එදා මා පිළිබඳ අනාගත වාක්‍ය සිරි සම්බුදු මූ මණ්ඩලින් වදාළසේක. අනෝමදස්සී බුදුරජාණන් වහන්සේ එදා දේශනා කළා. මහණෙනි, මෙහි යම් තවුසෙක් තථාගතයන් වහන්සේව සුවඳ මලින් පුදනා ලදසේක්ද ඒ පිනෙන් කල්ප ලක්ෂයක් පුරාම දෙව්ලොවෙහිම සිත් තලවා වසන්නේය. දහස් වරක් සක්‍ර දේවේන්ද්‍රව දිව්‍ය රාජ්‍ය කරන්නේය. දහස් වරක්
සිව් මහා දිවයින් වලට අධිපතිව සක්විති රජ වන්නේය. මොහු ලබනා ප්‍රාදේශීය රජකම් ගැන මෙපමණයි කියා පමන කළ නොහැක්කේය. බුද්ධ පූජා ඉදම් පලං. මේ සම්බුදුරජාණන් වහන්සේ පිදීමේ ඵලයයි. එසේ සසර ගමන් කොට මින් ඒකා අසංකේය කල්ප ලක්ෂයකට මත්තෙහි අවසාන අත්භවයෙහි මිනිස් බවට පැමිණ සාරී නම් බැමිණිය කුස පිළිසිඳ ගන්නේය. නමින් උපතිස්ස වන මොහු සාරිපුත්ත නමින් මව්ගේ නාමයෙන්ම ප්‍රකට වන්නේය. තීක්ෂණ ප්‍රඥා ඇත්තේ එකල ගෞතමනං සර්වඥයන් වහන්සේගේ අග සව් බවට පත්වන්නේය. සාරිපුත්ත මහරහතන් වහන්සේ පින්වතුනේ එදා සැවැත්නුවර අහසේ ඉඳන් ඒකා සංකේය කල්පලක්ෂයකට පෙර සිද්ධ වෙච්චි ඔය සිද්ධිය නුවණින් දැකලා බුදුරජාණන් වහන්සේ ශ්‍රවණය කරමින් සිටියදී මහා පිරිවර අසමින් සිටියදී සිංහරාජයෙක් ගර්ජනා කරනවා වගේ තමන් වහන්සේ ගැනම ওই විදිහට දේශනා කළා. ඊළඟට සාරිපුත්ත මහරහතන් වහන්සේ හැරුණේ බුදුරජාණන් වහන්සේ දෙසට. භාග්‍යතුන් වහන්සේ දෙසට හැරිලා කියනවා මහා වීරයන් වහන්සේ මං මුලින්ම දුටුවේ මනවින් පිපි පියුමක් වැනි වූ අති ශ්‍රේෂ්ඨ වූ ශාන්ත සිත් ඇති සප්‍රාඥ වූ අසජී නම් උත්තම ශ්‍රාවක රත්නය පිඩු පිණිස හැසිරෙන ආකාරයයි. මේ තිසරණයට හිත් පහන් වී තිබෙන්ට පෙර පින්වතුනේ මුලින්ම දැක්කේ සංඝරත්නය. අසජී කියන ඒ උතුම් මහරහතන් වහන්සේ පිණ්ඩපාතේ වඩිනවා දැක්කා. මම ඒ උත්තමයන් සමීපයට ගොස් වීරයන් වහන්සේ ඔබ කිනම් ගෝත්‍ර ඇත්තේ වෙහිද? අනේ නිදුකාණෙනි ඔබ කවරෙකුගේ ශිෂ්‍යයෙක් වෙහිද කියා විමසුවෙමි. එවිට උන්වහන්සේ කේසර සිංහෙකු මෙන් නිර්භීතව ස්වාමීනි මෙසේ ප්‍රකාශ කළසේක. බුදුරජාණන් වහන්සේ ලොව පහළ වූ සේක. ඇවැත්නි මම උන්වහන්සේගේ ශිෂ්‍යයෙක් වෙමි කියාය. එදා අස්සජී මහරහතන් වහන්සේ මුණ ගැහිච්චි මොහොතේ උපතිස්ස කියන තරුණයාට ඕන් ඔය සිදුවීම තමයි සිද්ධ වුණේ. ඒ වෙලාවේ උපතිස්ස තරුණයා අස්සජී මහරහතන් වහන්සේගෙන් ඉල්ලා සිටිනවා. අනේ පින්වතාණෙනි ඔබගේ ඒ බුදුරජාණන් වහන්සේගේ ශාසන ධර්මය කොයි වගේද කියා මහත් අහන්ට ආසයි. මාහට ඒ බුදුරජුන්ගේ ශාසන ධර්මය කියා දුන මැනව. ආන් ඒ මෙහොතේ අස්සජී නම් වූ අරහත් මුනිවරයා අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ගුරුදේවයන්. අස්සජී මහරහතන් වහන්සේ මේන්න මේ විදිහේ ධර්මයක් සතරපද ගාථාවකින් වදාලා යේ ධම්මා හේතුප්පභවා තේ සංහේතු තථාගතෝ ආහ තේ සංචයෝ නිරෝධෝ එවං වාදී මහා සමනෝ හේතුන්ගෙන් උපදින යම් තාක් දෙය ඇද්ද මෙලොවේ ඒ හේතුන් පිළිබඳ වදහලසේක තථාගතයානු යම් තැනක ඒ සියලු හේතුන් සදහටම නැතිවේ නම් එබඳු දහම අපගේ මහා සමනිදු වදාරන්නේ. සාරිපුත්ත මහරහතන් වහන්සේට උපතිස්ස තරුණයා කාලේ අහන්ට ලැබිච්චි මුල්ම බණපදේ. ඒ අසද්දීම මම මේ සසුනේ අචල පදයට පත් ශ්‍රාවකෙක් වීමි. බුදුරජාණන් වහන්සේට කියනවා ස්වාමීනි ඔය හතර පද ගාථා වහනකොටම මම මේ බුද්ධ ශාසනයේ අචල පදයට පත් වුණා. අචල පද කියලා කිව්වේ මොකක්ද පින්වතුනි? සෝතාපන්න ඵලය. ඇයි ඒට අචල පද කියලා කියන්නේ? සෝතාපන්න ශ්‍රාවකයාට බුදුරජාණන් වහන්සේ ගැන ඇතිවන ප්‍රසාදය
සෙලවිය නොහැක්කේය. ධර්මය ගැන ඇතිවෙන ප්‍රසාදය සෙලවිය නොහැක්කේය. සඟරුවන ගැන ඇතිවෙන ප්‍රසාදය සෙලවිය නොහැක්කේය. ඔහුගේ ආර්යකාන්ත සීලය සෙලවිය නොහැක්කේය. එනිසා එයට අචල පදය කියනවා. මහා ප්‍රඥාවක් ඇති උපතිස්ස තරුණයා 4 පද ගාථාවෙන් අචල පදයට පත් වුණා. දහම් පැවසූ අස්සජී උතුමන් සාදරයෙන් වැඳ මාගේ මිත්‍ර කෝලිතයන් සොයා ගියමි. ඔහුද දහම් අසා පහන්ව ස්වාමීනි අපි දෙදෙන අතින් අතගෙන ඔබ වහන්සේගේ සමීපයට පැමිණියමු. පිංගුතුනි කොයිතරම් සුන්දරද ඒ කාලේ. දහම් පද ඇහුවා, නුවණින් ධර්මයේ තේරුම් ගත්තා. ධර්මයේ වැටහුණු ගමන් ධර්ම රාජයන් වහන්සේ හොයාගෙන එනවා. තමන්ගේ මිත්‍රයත් එක්ක අතින් අත අල්ලගෙන බුදුරජාන් වහන්සේ හොයාගෙන පැමිණියේ. කෝලිතෝ ඉද්ධා සෙට්ටෝ ස්වාමීනි මේ බුදු සසුනේ කෝලිතයන් එරදිහෙන් ශ්‍රේෂ්ඨ වුණා. කෝලිතයන් කියලා කිව්වි මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේ. ඒ කෝලිතයන් වහන්සේ බුද්ධ ශාසනයේ ද්විතීය අග්‍ර ශ්‍රාවකයන් වහන්සේ බවට පත් වෙලා එරදිහෙන් අගපත් වුණා. අහං පඤ්ඤාය පාරගෝ මා ප්‍රඥාවේ පරතරට පත් වුණා. උභව ඒකතෝ හුත්වා ශාසනං සෝභයාමසේ. ස්වාමීනි අපි දෙදෙනා එක්වන්ව මේ සසුන සෝභමාන කළා. යාවතා බුද්ධ කෙත්තම් හි ඨපෙත්වාන මහා මුනින් පඤ්ඤාය සදිසෝ නත්ති තව පුත්තස්ස චක්කුම. බුදුරජාණන් වහන්සේට ඒ ශ්‍රාවක පුත්‍ර වූ සාරිපුත්ත මහරහතන් වහන්සේ අහස් ගැබේ සිට කියනවා ස්වාමීනි දහම් ඇස් ඇතියානෙනි මේ කෝටි ලක්ෂයක් සක්වල වූ බුද්ධ ක්ෂේත්‍රය තුල මහා මුනි වූ නුඹ වහන්සේ හැරුණුකොට නුඹ වහන්සේගේ ශ්‍රාවක පුත්‍ර වූ සාරිපුත්ත වන මාගේ ප්‍රඥාවට සමාන වූ අන් කිසිවෙක්ම නැත්තේය. ප්‍රඥාවෙන් බුදුරජාණන් වහන්සේට විතරයි දෙවනි උනේ අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ. ඒ සාරිපුත්ත මහරහතන් වහන්සේ ඔය ප්‍රකාශය කරාට පස්සේ යලිත් බුදුරජාණන් වහන්සේවම වර්ණනා කළා. යතාපි චන්දෝ විමලෝ ගච්ඡං ආකාශ ධාතුයා සම්බේතාර ගණේ ලෝකේ ආභාය අතිරෝචති. යම්සේ නිමල සඳ මණ්ඩල අහසින් ගමන් කරන්නේ සිය එළියෙන් තරු එළිය පරදවන්නේය. තතේව ත්වං මහාවීර පරිවුතෝ දේව මානුසේ ඒතේ සබ්බේ අතික්කම්ම ජලසී සබ්බදාතුවං. බුදුරජාණන් වහන්සේ ඔබ වහන්සේ ආන්න ඒ වගේමයි මේ සියලු දෙව් මිනිස් පිරිවර මැද ඒ සියල්ල ඉක්මවා හැම කල්හි බබලන්නේ නුඹ වහන්සේමය. මහා යසස් ඇති ශාක්‍ය පුත්‍ර වූ මුනිදුනි ඒ මම නුඹ වහන්සේගේ සසුනේහි ප්‍රඥාවෙන් පරතරට ගොස් ආශ්‍රව රහිතව වෙසිමි. ශාක්‍ය පුත්‍ර සම්බුදු රජුන්ගේ සසුනේහි මා ධර්ම සේනාධිපති වෙමි. බලන්න පිංගුතුනේ මේ සිංහනාද අද වගේ උතුම් පුන් පොහෝ දිනයක අපි වාසනාවන්ත වුණා සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ඒ සිංහනාදයේ අසන්ට. බුදුරජාණන් වහන්සේව වර්ණනා කරලා ශාස්ත්‍රූන් වහන්සේගේ ගුණ වර්ණ අවසන් කොට යලි සාරිපුත්ත මහරහතන් වහන්සේ රැස්ව සිටපු පිරිස ආමන්ත්‍රණය කළා. ඒ පිරිසට තමන් වහන්සේ ගැන මෙහෙම කියනවා. ශ්‍රාවකයෙකු විසින් කළ යුතු සියල්ලක් මා විසින් කරන ලදී. බුදුරජාණන් වහන්සේ හැරුණුකොට අනෙක් කිසිවෙක් අතරේ මට සමාන කෙනෙක් හෝ විද්‍යාමාන නොවේ. අපි සරණ ගියපු සඟරුවන ගැන හිත පහදවා ගන්න පිංවතුනේ. අපි සරණ ගියපු සඟරුවනේ
මුදුන් මල්කඩ බඳුව වැඩ හිටියේ සාරිපුත්ත මහරහතන් වහන්සේ. ඒ සාරිපුත්ත මහරහතන් වහන්සේ කියලා කියන්නේ ධර්ම රාජයන් වහන්සේ හැරුණුකොට මේ ලෝකේ සාරිපුත්ත මහරහතන් වහන්සේට සමාන කෙනෙක්වත් නැහැ. ඊතරම් අග්‍රයි. ඊතරම් මහා තේජාන්විතයි. ඊතරම් මහා බල සම්පන්නයි. අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ. සාරිපුත්ත මහරහතන් වහන්සේ ඒ මොහොතේ පිංගතුනේ පිරිසට අවසාන වශයෙන් දහම් අවවාද කළා. මේ වෙනතාක් උන්වහන්සේ අහස්ගෙබේ සිට උන්වහන්සේගේ අතීත පුවත දේශනා කරලා ශාස්ත්‍රූන් වහන්සේගේ ගුණ වර්ණනා කරලා තමන් වහන්සේ මේ ධර්මයට පැමිණීම ගැන පෙන්වා දීලා ඊට පස්සේ අවවාද කළා. යම් කෙනෙක් බොහෝ කොට සද්ධර්මයේ දන්නවා නම් නුවණ තියෙනවා නම් සිල්වත් කෙනෙක් නම් සමාධිමත් සිතකින් යුක්ත නම් සිත සංසිඳ වීමෙහි යෙදෙනවා නම් ආන්න ඒ උත්තමයා මාගේ හිස මත වැඩ සිටීවා. බලන්න පින්වතුනේ ගුණයටම ශ්‍රාවකයාගේ ජීවිතේ තල්ලු කරන හැටි, ගුණ වැඩිම පිණිසම උනන්දු කරවන හැටි, පිරිනිවන් පෑම පිණිස අවසාන වශයෙන් දේශනා කරන දේශනාවෙදිත් ශ්‍රාවක ජනයාගේ හිත ධර්මයේ තුලම පිහිටුවන හැටි. ඒ නිසා ආයුෂ්මත් වරුනි, අප්පිච්චා හෝත සන්තුට්ඨා, අල්පේච්ච වෙන්ට, ලද දෙයින් සතුටු වෙලා ජීවත් වෙන්ට, ජායි ජාන රතා සදා භාවනාවේම ඇලී වාසය කරන්ට. යමෙක් මාහට පළමු දම්පදයේ පැවසූ සේක්ද, ඒ මාගේ ආචාර්යෝත්තමයන්න් වහන්සේ වූ අස්සජී මහා තෙරුන්ගේ බලය නිසාවෙනි. මම බුදුසසුනේ සියලු කෙලෙස් නසා දෙමු අරහත්වයට පැමිණ ධර්ම සේනාධිපති වූයේ. බලන්නේ කෘතගුණය. තමන් වහන්සේ ධර්ම සේනාධිපතින් වහන්සේ, බුදුරජුන්ගේ සසුනේ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේ. හැබැයි ගුරුදේවයන් මතක් කරනවා, මගේ ගුරුදේවයන් වහන්සේ මට මුලින්ම බණපදයේ කියපු නිසා ගුරුදේවයන් වහන්සේගේ බලයෙනුයි මම මේ බුද්ධ ශාසනය පැවිදි වුණේ. ගුරුදේවයන් වහන්සේගේ බලය නිසා වෙනුයි මන් දහම් ඇසුවේ. ගුරුදේවයන් වහන්සේගේ බලය නිසා වෙනුයි මා අරහත්වේ පසක් කළේ. ගුරුදේවයන් වහන්සේගේ බලය නිසාවෙන්මයි මා ධර්ම සේනාධිපති වුණේ. ගුරුදේවයන් වහන්සේගේ බලය නිසාමයි මම අග්‍ර ශ්‍රාවකයා වුණේ. මම සෑම දිනකම ඒ මාගේ ගුරුදේවයන් වහන්සේව සිරසින් වන්දනා කරමි. නාබිනන්දාමි මරණං නාභිනන්දාමි ජීවිතං නික්කිපිස්සං ඉමංකායං සම්පජානෝ පතිස්සතු. මරණය ගැනද මට දැන් කැමැත්තක් නෑ. ජීවිතය ගැනත් මට දැන් කැමැත්තක් නෑ. හොඳ සිහියෙන් යුක්තව, හොඳ ප්‍රඥාවෙන් යුක්තව මම මේ ශරීරය අත්හැරලා දානවා. මරණය ගැනත් මට දැන් කැමැත්තක් නෑ. ජීවිතය ගැනත් මට අමුතු කැමැත්තක් නෑ. පඩියක් බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙක් වගේ මම මේ පිරිනුවම් පාන්ටයි කල් බලා සිටින්නේ. ඉස්සරහිනුත් පිටිපස්සෙනුත් දෙපැත්තෙන්ම තියෙන්නේ මරණය මිසක් නොමැරී සිටීමක් නම් නොවේ. ඒක නිසා ආර්ය අෂ්ටාංගික මාර්ගයමයි පිළිපදින්න ඕන. වෙනසී යන්ට නම් එපා. මේ උතුම් අවස්ථාව මගහැරෙන්න ඉඩ එපා. ජීවිතේ ධර්මයේ තුලින් ආරක්ෂා කරගන්න ඕන. ඇතුළතිනුත් පිටතිනුත් හොඳින් ආරක්ෂා සංවිධානය කරපු නගරයක් වගේ. මේ උතුම් අවස්ථාව මගහැරෙන්න දෙන්න එපා. මේ උතුම් අවස්ථාව අහිමි කරගත්ත ගොඩාක් පිරිස නිරයේ ඉපදිලා දුක් විඳිනවා. පින්වතුනි, මේ තමයි ධර්ම සේනාධිපති අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ අන්තිමට කරපු අවවාද. ඉතින් ඒ අවවාද දැන් මේ මොහොතේ කරනවා වගේ අපි හිතට අරගන්න ඕනේ. අපි එදා මේ මහා ජනකාය අතරේ ඉඳලා මේ බණපදේ අහගෙන හිටියනම්
එදා සාරිපුත්ත මහරහතන් වහන්සේ අපට කරපු අවවාදය මේක. ඒ නිසා දැන් මේ බණපදේ අහන මොහොතේ අපි මේ දහම් අර්ථ මේ අවවාද හොඳට හිතට අරගන්න ඕන. උපශාන්ත වෙන්න. වරදින් වැළකී සිටින්ට. කතාබස් කළ යුත්තේ හොඳට නුවණින් විමසලාමයි. උඩඟු වෙන්න හොඳ නෑ. සුළං හමල ගහක කොළයක් ගලවලා දානවා වගේ පාපී දේවල් ජීවිතින් ඉවත් කරගන්නට. උපශාන්ත වෙලා කෙලෙස් පීඩා නැතිව පහන් සිතින් නොකැලබුණු සිතින් ඉන්ට. යහපත් ගුණධර්ම ඇති නුවණැති භික්ෂුවකට හැම දුකක්ම අවසන් කරන්න පුළුවන්. සමහර ගිහි පැවිදි උදවිය ගැන විශ්වාස කරන්න හොඳ නෑ. ඔවුන් කාලෙකට යහපත්, තව කාලෙකට අයහපත්. කාමාසාව, තරහා, නිදිමත සහ අලසකම, සිතේ විසිරීම, පසුතැවීම ආදිය, ඒ වගේම ධර්මයේ ගැන සැකය, මේන්න මේවා තමයි භික්ෂුවකගේ හිත කෙලෙසලා දාන්නේ. එහෙත් අප්‍රමාදීව ධර්මයේ හැසිරෙන භික්ෂුවකගේ සමාධිය සත්කාර සම්මාන ඉදිරියේත් අසත්කාර අසම්මාන ඉදිරියේත් කම්පා වන්නේ නැතිනම් හැමතිස්සෙම ධ්‍යාන වඩන ඊතා සියුම් දෘෂ්ටි පවා විදර්ශනා කරන උපාදාන නැති කිරීමේ එළුණු භික්ෂුවටයි සත්පුරුෂයා කියලා කියන්නේ. පරිචින්නෝ මයා සත්තා මාත් ශාස්ත්‍රූන් වහන්සේව ඊ타ම ගෞරවයෙන් ඇසුරු කළා. කතං බුද්දස්ස ශාසනං, මේ බුදු සසුන මං සම්පූර්ණ කරගත්තා. ඕහිතෝ ගරුකෝ භාරෝ, මං කෙලෙස් බර පැත්තකින් තිබ්බා. භවනෙත්ති සමූහතා, භව රැහැන් ඔක්කොම මං මුලින්ම සිඳලා දැම්මා. සම්පාදේ තප්ප මාදේන, අප්‍රමාදීව ආර්ය අෂ්ටාංගික මාර්ගයේම ගමන් කරන්ට. ඒසා මේ අනුශාසනී, මට කියන්න තියෙන්නේ එච්චරයි. හන්දාහං පරිනිබ්බිසං විප්පමුත්තෝ මිසබ්බදී, සියලු භවයෙන් නිදහස් වුණ මං දැන් මේ පිරිනුවම් පාන්ටයි සූදානම. ආන්නේ විදිහටයි සාරිපුත්ත මහරහතන් වහන්සේ සෙවැත් නුවර අහස් ගැබේ සිට මහා පෙළහරද සහිතව අවසාන දහම් අවවාදය සිද්ධ කරේ. ඊට පස්සේ පින්වතුනේ, සැලලිහිණියෙකුගේ ස්වරය පරදන තරම් ඒ මියුරු ස්වරය නිහඬ වුණා. සාරිපුත්ත මහරහතන් වහන්සේ අහස් ගැබින් පොළොවට වැඩම කළා. මහා කාරුණික බුදුරජාණන් වහන්සේගේ පාකමල් යුග යලිත් වතාවක් වන්දනා කළා. 3 වතාවක්ම වන්දනා කළා. නැගී සිට භාග්‍යතුන් වහන්සේව යලිත් තෙවරක් ප්‍රදක්ෂිනා කළා. ප්‍රදක්ෂිනාවෙන් පසු යලිත් වතාවක් තෙවරක් වන්දනා කළා. ඒ වන්දනා කොට බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු ධම්සභා මණ්ඩපයේ පිටිපස්සෙන් පිටිපස්සට බුදුරජාණන් වහන්සේ පැත්තට ශරීරයේ පිටුපස හරවන්නේ නැතුව බුදුරජුන් දෙසම බලාගෙන පිටිපස්සෙන් පිටිපස්සට සාරිපුත්ත මහරහතන් වහන්සේ ධම්සභා මණ්ඩපයෙන් එළියට පැමිණියා. බුදුරජාණන් වහන්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේට පසුගමන් යෑමක් පරිද්දෙන් ධර්මාසනෙන් නැගිට්ටා. ධර්මාසනෙන් නැගිට බුදුරජාණන් වහන්සේ ධම්සභා මණ්ඩපයෙන් එළියට වැඩම කළා. එළියට වැඩම කොට පින්වතුනේ, සෙවැන්නුවර ජේතවනාරාමයට ගියපු පින්වතුන්ලා දන්නවා, ධම්සභා මණ්ඩපයේ සමීපෙමයි බුදුරජාණන් වහන්සේගේ ඒ උතුම් ගන්ධ කුටිය, සුගන්ධ කුටිය පිහිටා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ සුගන්ධ කුටියට වැඩම කළා. සුගන්ධ කුටියේ තිබුණා අපේ අනාථ පිණ්ඩික සිටුවරයා විසින් කරවලා තිබුණු
මිනි පළඟක්. ඒ මිනි පළඟේ මහා කාරුණික බුදුරජාණන් වහන්සේ වැඩ හිටියා. එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ යලි මිනි පළඟ ළඟට යනවා. තමන් වහන්සේට මේ ධර්මයේ සැනසීම ලබා දීපු අමෘත නිවනේ ශාන්තිය ලබා දීපු ඒ මහා කාරුණික ශාස්ත්‍රූන් වහන්සේගේ ස්වර්ණ වර්ණ පායුග අතින් ඇල්ලුවා. බුදුරජාණන් වහන්සේගේ සිරිපා යුග සිඹ වන්දනා කළා. 3 වතාවක්ම භාග්‍යතුන් වහන්සේගේ සිරිපා යුග සිඹිමින් වන්දනා කළා. වන්දනාවෙන් පස්සේ යලි නැගී හිටලා අර මිනි පළඟ වටේත් පින්වතුනේ 3 වතාවක් ප්‍රදක්ෂිනා කරලා වන්දනා කළා. බලන්න පින්වතුනේ රහතන් වහන්සේලා කියලා කියන්නේ කොයි තරම් ශාස්ත්‍රීය ගෞරවයක්ද. තමන් වහන්සේලාට නිවනේ සුවය ලබා දීපු ශාස්ත්‍රූන් වහන්සේ ගැන හැබැයි රහතුන් තුල කොතරම් ගෞරවයක් තිබුණාද. මිනි පළඟ මත වැඩ හිටපු භාග්‍යතුන් වහන්සේව වන්දනා කරලා සාරිපුත්ත මහරහතන් වහන්සේ පිටුපසින් පිටුපසට ගන්ධ කුටියෙන් එළියට වැඩම කළා. ගන්ධ කුටියෙන් එළියට වැඩම කරලා පින්වතුනේ යලි ගන්ධ කුටිය වටේ 3 වතාවක් ප්‍රදක්ෂිනා කළා. එසේ ප්‍රදක්ෂිනා කොට බුදුරජාණන් වහන්සේට ගන්ධ කුටියේ සිව්දිසාවෙන් වන්දනා කළා. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ඒ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේට මාගේ වන්දනාව වේවා. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ඒ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේට මාගේ වන්දනාව වේවා. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ඒ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේට මාගේ වන්දනාව වේවා කියලා සාරිපුත්ත මහරහතන් වහන්සේ හඬ නගා වන්දනා කළා. ඊට පස්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේ කිසිම අපේක්ෂාවකින් තොරව තමන් වහන්සේගේ පාත්‍රා සිවුරු තමන් වහන්සේම අරගෙන සැවැත්නුවර ජේතවනාරාමයෙන් පිට වෙලා වැඩම කළා. බුදුරජාණන් වහන්සේ ගන්ධ කුටියෙන් එළියට වැඩම කරලා රැස්ව සිටපු මහා භික්ෂු සංඝයාගෙන් අහනවා, මහණෙනි, ඒ ඔබගේ වැඩිමහල්ම සහෝදරයා පිරිනිවෙන්නටයි ඔය වඩින්නේ. කිම මහණෙනි, ඔබේ වැඩිමහල් සහෝදරයත් එක්ක ඔබ යන්නේ නැතිද? බුදුරජාණන් වහන්සේගේ සිරිසම්බුදු මුව මඩලින් ඒ ප්‍රකාශය නිකුත් වෙනකොට එහි රැස්ව සිටපු සියලු භික්ෂූන් වහන්සේලා, සියලු මිනිස්සු, සියලු භික්ෂුණීන් වහන්සේලා, සියලු දෙව් පිරිවර, සියලු බ්‍රහ්මයෝ, සියලු නාග පිරිවර සාරිපුත්ත මහරහතන් වහන්සේ පසුපසින් යන්න පටන් ගත්තා. සාරිපුත්ත මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ ගන්ධ කුටිය යම් දුරකට ගියාම නොපෙනී යනවද? ඒ තාක් දුර පින්වතුනේ නිහඬව වැඩම කළා. ඒ වැඩම කරලා යලි හැරි බලනකොට දැන් ඈතට ගන්ධ කුටිය පේනවා. තව පියවර 2-3ක් තිබ්බ ගමන් ගන්ධ කුටිය නොපෙනී යනවා. ගන්ධ කුටිය ඈතට පේන තැන ඉඳලා සාරිපුත්ත මහරහතන් වහන්සේ යලි හැරුණා. හැරි බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න ගන්ධ කුටිය දෙසට නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස කියලා යලි වන්දනා කළා. පින්වතුනි, හිත පහන් කරගන්න, හැබෑම රහතුන් ගැන හිත පහන් කරගන්න. අද මේ ඉල්පුර පසළොස්වක පුන් පොහෝ දිනය කියලා කියන්නේ ධර්ම සේනාධිපතින් වහන්සේ පිරිනුවම් වැඩපු දවස. ඒ දවසේ අපි මේ බණපදය අහලා හිත පහන් කර ගන්නම ඕන. සංඝං සරණං ගච්ඡාමි කියලා සරණ ගියපු ඒ මහා සංඝරුවන ගැන හිත පහන් කර ගන්නම ඕන. සංඝ සරණේ ආශිර්වාදයේ පිහිට අපේ ජීවිතයට සමීප කර ගන්නම ඕන. සාරිපුත්ත මහරහතන් වහන්සේ බුදුරජුන්ට වන්දනා කොට ඒ මහා පිරිවර ආමන්ත්‍රණය කළා. කියනවා, මෙච්චර මහා ජනකායක්, මෙච්චර මහා පිරිසක් මාත් එක්ක පැමිණිය යුතු නැහැ. මා සමගින්
මගේ පිරිවර වූ 500ක් භික්ෂු සංඝයා පැමිණීම ප්‍රමාණවත්. අනිත් සියලු දෙනා ආපසු හැරෙන්න කිව්වා. සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ස්වරය විසරදයි, ගම්භීරයි. ඒ වචනයෙන් කතා කරාම උන්වහන්සේ කියපු දෙයක් නොකර ඉන්න බෑ. අඬා හැරුණා. මහා භික්ෂු සංඝයා ඇඬූ කඳුලින් හැරුණා. භික්ෂුණීන් වහන්සේලා ඇඬූ කඳුලින් හැරුණා. උපාසක උපාසිකාවෝ ඇඬූ කඳුලින් හැරුණා. ඒ කිසිවෙකුටවත් සාරිපුත්ත මහරහතන් වහන්සේත් සමග පැමිණෙන්න අවසර නැහැ. අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ 500ක් වූ ඒ මහා සංඝ පිරිවර කැටුව පිංගුතුනේ අනුපිළිවෙලින් නාලක ගමට වැඩම කළා. දවස් 7ක් ගත වුණා. ඒ දවස් 7 ගත වෙනකොට අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ නාලක ගමට සමීප වෙනවා. එදා පිංගුතුනේ හරියටම ඉල් පුර 15ක පුන් පොහෝ දිනය. ඉල් පුන් පොහෝ දිනේ නාලක ගමට පැමිණිලා තමන් වහන්සේ උපන් නිවසට සාරිපුත්ත මහරහතන් වහන්සේ වැඩම කළේ. ඒ වෙනකොට සාරී කියන බැමිණි ඊටාම මහලු වෙලා. ඇයට සාරිපුත්ත මහරහතන් වහන්සේ ගැනවත් මහා සගරුවන ගැනවත් කිසිම ප්‍රසාදයක් නැහැ. හැබැයි තමන්ගේ පුත්‍රයා නිසා නිවසේ කුටිය සකස් කරලා දුන්නා. කුටියේ සාරිපුත්ත මහරහතන් වහන්සේ සැතපුණා. සාරී බැමිණිගේ හිතේ සගරුවන ගැන ප්‍රසාදේ නැති වුණාට තමන්ගේ ආදර පුතා ගැන සෙනෙහස තියෙනවා. ඒ නිසා සාරිපුත්ත මහරහතන් වහන්සේගේ කුටිය දෙසම බලාගෙන දොරකඩ වාඩි වෙලා හිටිය කියනවා. රාත්‍රිය උදා වුණා. ඉල් මාසේ පුරහඳ නැගී ආවා. දැන් අඳුර වැටිලා. හැබැයි සාරිපුත්ත මහරහතන් වහන්සේ වැඩ ඉන්න කුටිය දෙස අම්මා බලාගෙන වාඩි වෙලා ඉන්නවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ පින්වතුනි ඒ මොහොතේම සියලු ආයු සංස්කාර ධර්මයන් අත්හැරියා. හෙට අරුණ නැගෙන්නට පෙර මා පිරිනිවෙනවා කියලා අදිෂ්ඨාන කළා. ඒ අදිෂ්ඨානයත් එක්ක මේ මහා පෘථුවි තලය හෙල්ලුම් කාලා ගියා. පින්වතුනි මේ භූමිය, මේ මහ පොළව මහා මේරු පර්වත රාජයා දරාගෙන ඉන්නවා. ඒ බර උහුලන්න පුළුවන්. මේ මහා පෘථුවිය හිමාල පර්වත රාජයා දරාගෙන ඉන්නවා. ඒ බර උහුලන්න පුළුවන්. අනිකුත් මහා පර්වත දරාගෙන ඉන්නවා. ඒ බර උහුලන්න පුළුවන්. මෙච්චර මහා මිනිස්සු ප්‍රමාණයක්, සත්තු ප්‍රමාණයක් දරාගෙන මේ පෘථුවිය පිහිටනවා. ඒ බර දරා ගන්න පුළුවන්. ඒත් සාරිපුත්ත මහරහතන් වහන්සේ අහිමි වෙනවා කියන බර කොහොම දරන්නද? හෙල්ලුම් කෑවා. සලිත වී ගියා. අහස් ගැබ්ගේ විදුලි කොටන්න පටන් ගත්තා. අකල් වරුසාවෝ ඇදහැළුණා. රූපසාරී බැමිණියගේ ලොමු ඩහගෙන වී ගියා. දැන් මේ බැමිණි දැස් දල්වාගෙන පුදුමින් බලාගෙන ඉන්නවා. වෙනදාට වෙන්නේ නැති දේවල් අද සිද්ධ වෙනවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ පින්වතුනේ ආයු සංස්කාර අත්හැරියා විතරයි. උන්වහන්සේගේ තිබුණු ශරීර රෝගය උත්සන්න වුණා. ලේ බඩ එළියේ යන්න පටන් ගත්තා. උන්වහන්සේ ගිලන් භාවයට පත් වෙනකොට චුන්ද තෙරුන් වහන්සේ ඇතුළු භික්ෂුන් වහන්සේලා උපස්ථාන පටන් ගත්තා. නමුත් දෙවියන් දකිනවා අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ගිලන් වෙලා. මේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ අවසාන මොහොත, අපිට ආර්යයන් වහන්සේට උපස්ථාන කරන්න ලැබෙන අන්තිම අවස්ථාව, අපි උපස්ථානයේ පිණිස යමු කියලා සතරවරන් දෙව් මහා රජවරු ආලෝක 4ක් විදිහට සාරිපුත්ත මහරහතන් වහන්සේගේ කුටියට වැඩම කරනවා. රූපසාරී බැමිණිට පේනවා ආලෝක 4ක් තමන්ගේ පුත්‍රයා ඉන්න කුටියට පාත් වුණා. ඒ කාලෝක වෙලා යන තරම් එළියයි.
ඒ එලි පාත් වෙලා සුළු වෙලාවයි ඒ එලි නික්ම ගියා. තවත් ඇස් දල්වාගෙන ඈ බලාගෙන ඉන්නවා. ටිකක් වෙලා යනකොට සක්දෙවිදු සාරිපුත්ත මහරහතන් වහන්සේ ළඟට පැමිණියා. සක්දෙවිදු පැමිණෙනකොට අර ආලෝක හතරටම වඩා ප්‍රබල ආලෝකයක් ඒ කුටියට ආවේ. බැමිණි ඒකත් දැක්කා. ඒ එළිය ටිකකින් නික්ම ගියා. ඊට ටික මොහොතකට පස්සේ මහා බ්‍රහ්මයා සාරිපුත්ත මහරහතන් වහන්සේට උපස්ථාන පිණිස පැමිණියා. ඒ මුළු ප්‍රදේශෙම ඒකාලෝක වෙලා ගියා. දැස් නිලංකාර වෙලා සාරි බැමිණි බලාගෙන ඉන්නවා. ඒ එළිය ටිකකින් නැතුව ගියා. සාරි බැමිණි මහා සංඝරත්නයන් අවසර අරගෙන සාරිපුත්ත මහරහතන් වහන්සේට කතා කළා. අහනෝ මාගේ පුත්‍රයන් වහන්සේ ගිලන් බව උග්‍ර වෙලා. මම ඔබ වහන්සේගෙන් දැනගන්න සතුටුයි. ඔබ වහන්සේගේ මේ කුටියට ආලෝක පාත් වුණා මා දැක්කා. ඒ කවර එළිද? එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ තමන්ගේ මව්තුමියට විස්තර කරනවා. අම්මේ ඒ මුලින්ම පැමිණුනේ සතරවරන් දෙවිවරු. සතරවරන් දෙවිවරු පැමිණුනේ මට උපස්ථාන පිණිසයි. මට මේ භික්ෂු සංඝයා උපස්ථාන පිණිස ඉන්න නිසා මං ආපහු හරවා යවුවා. අම්මේ දෙවණියට පැමිණුනේ සක්දෙවිඳු ඒත් මට උපස්ථාන පිණිසයි. මං ඔහුවත් හරවා යවුවා. අම්මේ අවසානයට පැමිණුනේ මහා බ්‍රහ්මයා. ඒ මහා බ්‍රහ්මයාත් පැමිණුනේ උපස්ථාන පිණිසයි. මං හරවා යවුවා. සාරි බැමිණිට මේ කතාව කියනකොට විස්මයටපත් වුණා. තමන් මහා ඉහළින් තියාගෙන ඉන්න මහා බ්‍රහ්මයාත් තමන්ගේ පුත්‍රයාට උපස්ථාන පිණිස පැමිණෙනවා. එසේනම් මාගේ පුත්‍රයා මහා බ්‍රහ්මයාටත් වඩා ඉහළයිනේ. සාරි බැමිණි කියනවා මාගේ පුත්‍රය ඔබ මේ බුදු සසුනේ පැවිදි වෙලා මහා බ්‍රහ්මයාටත් වඩා ඉහළ ගුණ උපද්දා ගත්තාද? ඔව් මෑණියනි. මං මහා බ්‍රහ්මයාටත් වඩා ඉහළ ගුණ මේ බුදු සසුනේ පිහිටා උපදව ගත්තා. එතකොට කියනවා එසේනම් පුත්‍රය ඔබේ ශාස්ත්‍රු වූ ඒ අරහත් සම්මා සම්බුදු රජාණන් වහන්සේ ඔබටත් වඩා ගුණ ශ්‍රේෂ්ඨ ඇති නේද? මෑණියනි, ඒ මාගේ ශාස්ත්‍රු වූ බුද්ධ ශ්‍රේෂ්ඨයන් වහන්සේට වඩා ශ්‍රේෂ්ඨ කෙනෙක් මේ තුන් ලොවේම නැත්තේය. හිත පැහැදුනා. අම්මාට සාරිපුත්ත මහරහතන් වහන්සේ දහම් දෙසනකොට ඒ අම්මා ධර්මය අවබෝධ කළා. සෝතාපන්න ඵලය සාක්ෂාත් කළා. මේ බුද්ධ ශාසනය තුල කිසිවෙකුටවත් හොලවන්ට බැරි විදිහට තෙරුවන් කෙරෙහි අචල වූ ප්‍රසාදයක් අම්මාට හටගත්තා. මව්ට සරණ ලබා දුන්නට පස්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේ පිරිනුවම් පාන්නට අදිෂ්ඨාන කළා. පින්වතුනි, ඒ පිරිනිවීම සිද්ධ වෙනකොට සාමාන්‍යයෙන් අරුණ නැගෙන්ට ලං වෙලා තිබුණා. සාරිපුත්ත මහරහතන් වහන්සේ 500ක් වූ භික්ෂු සංඝයාව රැස් කරලා ආයමත් අවවාද කළා. ඒ අවවාදය තමයි අප්‍රමාදීව ආර්ය අෂ්ටාංගික මාර්ගයේ හැසිරෙන්න. මට කියන්න තිබෙන්නේ එච්චරයි. සියලු කෙලෙසුන්ගෙන් නිදහස් වූ මා දැන් පිරිනිවන් පානවා කියන වචනේ. සාරිපුත්ත මහරහතන් වහන්සේ ඔය අවසාන වචනේ ප්‍රකාශ කරලා දැස් යුග පියාගත්තා. අනුපිළිවෙලින් පින්වතුනේ ධ්‍යාන සමාපatti වලට සමවැදුණා. එසේ සමවැදී අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ඉල්පුර පසළොස්වක පුන් පොහෝ දිනයේ තමන් වහන්සේ උපන් නිවසේ ඒ නාලක ගමේ තමන් උපන් කුටියේදීම අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් පිරිනුවම් පාවදාලා. සාරිපුත්ත මහරහතන් වහන්සේ පිරිනුවම් පානකොටත් ඒ පරිනිර්වාණ මොහොතේ මේ පෘථුවී තලය සෙලවී ගියා. අහසේ විදුලි කෙටුවා. දෙව් බෙර පැලී ගියා.
අකල් වර්ෂා ඇදහැළුණා. සාරිපුත්ත මහරහතන් වහන්සේගේ පරිනිර්වාණයෙන් පස්සේ රූපසාරී බැමිණිය ප්‍රධාන ඒ මහා ධනවත් සිටු පිරිස ඒකරාශි වෙලා සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ආදාහන පූජෝත්සවය සංවිධානය කරනවා. ඒ සංවිධානයේ උදෙසා මහා දෙව්බඹ පිරිසත් ඒකරාශී වුණා. ඒ ඒකරාශී වී පින්වතුනි සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ආදාහන පුණ්‍යෝත්සවය පුරා 7 දිනක් නොයෙකුත් පූජා සත්කාර මැද්දේ සිද්ධ වුණා. ඒ ආදාහන පූජෝත්සවයේදී විශේෂ සිදුවීමක් සිද්ධ වුණා. සාරිපුත්ත මහරහතන් වහන්සේගේ පිරිනිවීම ගැන පින්වතුනි අහන්න ලැබුණා. ඒක ගැඹිණි අම්මා කෙනෙකුට. ඇගේ නම රේවති. ඇය ගොඩාක් පැහැදිලා හිටියා සාරිපුත්ත මහරහතන් වහන්සේට. ධනවත් තැනැත්තියක්. සාරිපුත්ත මහරහතන් වහන්සේ උදෙසා පූජා කරන්නෙමි කියලා ඇය රන්මල් අරගෙන රණින් කරපු රන්මල් අරගෙන සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ආදාහන පූජෝත්සවයට එනවා. හැබැයි මහා ජනකාය එකතු වෙලා ඒ මහා ජනකායගේ තෙරපීම ASCII ඈ ඉස්සරහට යන්න උත්සාහ කළා. ඈ මේ බඩක් ඇතුව ඉන්න කෙනෙක් දරුවෙක් ලැබෙන්න. ඇගේ කුස තෙරපුණා. කුස තෙරපෙනකොට ඈට කලන්තය හැදුනා. කලන්තය හැදිලා එහෙම ඇදගෙන වැටුණා. වැටිච්චි ඇයව මහා ජනකාය අතරේ තව තෙරපුණා. ඇය කලුරිය කළා. හැබැයි ඇය කලුරිය කරනකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ ගැන හිත පහන් වී තිබුණා. ඒ මොහොතේම ඒ සැනින්ම තව්තිසා දෙව් භවනේ උපන්නා. රේවති නමින් මහා ආනුභාව සම්පන්න දෙව්දුවක්. ඒ දෙව්දූ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ඒ ආදාහන පූජෝත්සවයට පින්වතුනේ දෙව්ලොව ඉඳලා එනවා. දෙව්ලොව සිට පැමිණ මිනිස්සුන්ට තමන්ගේ දේවානුභාවයේ පේන විදිහට අහසේ පෙනී හිටියා. පෙනී හිටලා ඒ රේවති දෙව්දූ කියනවා, පින්වතුනේ නුඹලා දනීද මේ ජනකාය අතරීම සාරිපුත්ත මහරහතන් වහන්සේව පුදන්ට රන්මල් අරගෙන මං ආවා. ඒ මල් පූජා කරගන්න පෙරම මා මිය ගියා. මා උපන්නේ තව්තිසාවේ. ඒ නිසා මේ මහා ජනකාය මා මේ කියන වචන අසත්වා. බුදුරජාණන් වහන්සේවත් ඒ උතුම් සද්ධර්මයත් ශ්‍රාවක මහා සංගරුවනත් නිති පුදත්වා. එසේ පුදමින් බොහෝ පින් රැස් කර ගනිත්වා. බොහෝ කුසල් රැස් කර ගනිත්වා. ඉබන්දන්ට තමයි දෙව්ලොව යා හැක්කේ. ඈ එහෙම කිව්වා. මෙහෙම අසිරිමත් දේවල් ගොඩාක් පින්වතුනේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ආදාහන පූජෝත්සවයේදී සිද්ධ වුණා. මහා දෙව්බඹ පිරිසක් බලා සිටියේදී සිව්වණක් පිරිසම බලා සිටියේදී මේ ශ්‍රී සම්බුද්ධ ශාසනයේ ධර්ම සේනාධිපතීන් වහන්සේගේ ඇහැල මලේ පැහැය පරදවන ඒ අතිශය සුන්දර රූපකාය දෙවී ගියා. සාරිපුත්ත මහරහතන් වහන්සේ පිරිනිවනට වැඩියා. පින්වතුනේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ පිරිනිවීමෙන් පස්සේ චුන්ද කියන උතුම් රහතන් වහන්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ උතුම් 13 වහන්සේලා රන් පාත්‍රයකට අරගන්නවා. ඒ පාත්‍රයට රැගෙන එය භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ මහා කාරුණික ශාස්ත්‍රූන් වහන්සේ සමීපයට අරගෙන ගියා. අරගෙන ගිහිල්ලා සාරිපුත්ත මහරහතන් වහන්සේගේ පාත්‍රා සිවුරුත් ඒ පාරිභෝගික වූ 13 වහන්සේලාත් සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ශාරීරික 13 වහන්සේලාත් භාග්‍යතුන් වහන්සේ ඉදිරියේ පෙන්වා සිටියා. එතකොට බුදුරජාණන් වහන්සේ අනුදැන වදාලා, මහණෙනි, අපගේ සාරිපුත්තයන්ට පුද සත්කාර කිරීම පිණිස මේ 13 වහන්සේලා තැන්පත් කොට සෑයක් කරවන්න.
බුදුරජාණන් වහන්සේගේ අනුදැනුම මත සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ධාතු තැන්පත් සෑයක් ඉදිවීම ආරම්භ වුණා. පින්වතුනේ සාරිපුත්ත මහරහතන් වහන්සේ පිරිනිවන් වැඩියේ ඉල් පුර 15 පුන් පොහෝ දිනේනේ අද වගේ දවසක. සාරිපුත්ත මහරහතන් වහන්සේ පිරිනිවිලා හරියටම දින 15ක් ගත වෙන දවසේ ඉල්පුර 15ක පොහොයේ දවසට දවස් 15කට පස්සේ යෙදුණු අමාවක දිනයේ අපගේ මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේ අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් පිරිනුවම් පාවදාලා රජගහ නුවර කාලශිලාවේදී සාරිපුත්ත මහරහතන් වහන්සේත් මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේත් කියන මේ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා පිරිනුවම් පෑවට පස්සේ දවසක් බුදුරජාණන් වහන්සේ උක්කචේලාවේදී උක්කචේලා කියලා කියන්නේ වජ්ජී ජනපදයේ එක නගරයක්. ඒ උක්කචේලාවේ උක්කචේල කියන නදී තීරයේදී බුදුරජාණන් වහන්සේ මෙන්න මෙහෙම ප්‍රකාශයක් වදාලා. මහණෙනි, සාරිපුත්ත මහා මොග්ගල්ලාණන් පිරිනුවම් පෑ කල්හි මේ මුළු මහත් සංඝ පිරිසම හිස්සුවක් මෙන් වැටහෙයි. මහණෙනි, යම් දිසාවක සාරිපුත්තයෝ වැඩ සිටිසේක්ද, යම් දිසාවක මහා මොග්ගල්ලාණයෝ වැඩ සිටිසේක්ද, මාගේ ඒ පිරිස හිස්සුවේ නැත. ඒ දිසාවේ පිරිස දෙස බැලිය යුතුයි කියා හැඟීමක්වත් මාහට හටගන්නේ නැත. සාරිපුත්ත මොග්ගල්ලාණයෝ යම් ප්‍රදේශයක වැඩ සිටිනවාද ඒ ප්‍රදේශයේ පිරී තිබුණි. එහෙත් ශ්‍රාවක සංගරුවනේ අරටුව සිඳී ගියාසේ දැන් සාරිපුත්තයනුත් පිරිනිවන් පා අවසන්ය. මහා මොග්ගල්ලාණයනුත් පිරිනිවන් පා අවසන්ය. මහණෙනි, ඒ අග්‍ර ශ්‍රාවකයන්ගේ ආශ්චර්යකි, අග්‍ර ශ්‍රාවකයන්ගේ අද්භූතයකි ශාස්තෘන් වහන්සේ හා සමව සසුන කරන්නෝ වන්නාහ, අවවාදයට අනුවම ක්‍රියා කරන්නෝ වන්නාහ, සිව්වනක් පිරිසටව ප්‍රියව මනාපව ගරු සම්භාවනාවට පාත්‍ර වන්නෝය. ඒ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලාගේ අසිරිය. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා, මහණෙනි, තථාගතයන් වහන්සේගේ ආශ්චර්යකි. එබඳු භද්‍ර වූ ශ්‍රාවක යුග්මය පිරිනිවෙද්දීවත් තථාගතයන් වහන්සේගේ හිතෙහි සුළු හෝ වෙනසක් නැත, සුළු හෝ කම්පාවක් නැත. මේ ලෝකේ වෙනස් වී යන දේවල් සියල්ල වෙනස් වී යන්නේමය කියා තථාගතයන් වහන්සේට ඇත්තේ දහම් සංවේගයක් පමණි. පින්වතුනි, මේ තමයි බුද්ධ ශාසනය. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ උක්කචේලාවේදී මහත් වූ භික්ෂු සංඝයාට අවවාද කළා. ඒ නිසා මහණෙනි, තමාහට පිහිට තමාමය අත්තදීපා භික්ඛවේ විහෙරත. මහණෙනි, තමාව දූපතක් කොට වාසය කරන්ට, අත්ත සරණා තමන්ව සරණ කරගන්ට, අනඤ්‍ය සරණා ඔබට වෙන සරණක් නැත. මහණෙනි, කොහොමද තමාව සරණ කරගන්නේ? කොහොමද තමාව දූපත කරගන්නේ? ධම්මදීපා භික්ඛවේ විහෙරත. මහණෙනි, ධර්මයේ දූපත කරගන්ට, ධම්ම සරණා ධර්මයේම සරණ කරගන්ට, අනඤ්‍ය සරණා ඔබට අන් සරණක් නැත. පින්වතුනි, අපි කාටවත් වෙන සරණක් නැහැ. අපි හැමෝටම සරණ ධර්මයයි. ධර්මයේ සරණට පත් වෙලා සංසාර දුකින් නිදහස් වෙච්ච මුනිවරු ගැන අහන මොහොතේ දැන්ම හිත පිහිටුව ගන්නට. එහෙමනම් මමත් ධර්මයේම මගේ ජීවිතේ එකම පිහිට කරගන්නවා. මමත් ධර්මයේම දූපත කරගන්නවා. මට වෙන සරණක් නැහැ කියන අදහස. ඉතින් බුදුරජාණන් වහන්සේ සාරිපුත්ත මහා මොග්ගල්ලාන කියන ඒ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා පිරිනිවී සිටිද්දී භාග්‍යතුන් වහන්සේගේද වයස අවුරුදු 80ක්ව පවතිද්දී සාරිපුත්ත මහරහතන් වහන්සේ උදෙසා ඉදි වූ ධාතු සෑයේ කටයුතු නිමා වුණා. ඒ ධාතු සෑයේ ඉදි වුණේ සෙවැන් නුවර ජේතවනාරාමයේ. අදට උනත් පින්වතුනි, ඒ ධාතු සෑය කුඩා ධාතු සෑයක්. අදටත් ඒ ධාතු සෑයේ නැටබුන්
අපිට සෙවන්නුවර ජේතවනාරාමේදී දැක ගන්න පුළුවන්. ඒ ධාතු සෑය ඉදිවෙච්චි දවසේ තිලෝගුරු අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඉතා අසිරිමත් ගුණවර්ණනාවක් කළා සාරිපුත්ත මහරහතන් වහන්සේ ගැන. ඔබ අහගෙන ඉන්න ඒ ගුණවර්ණනාව. යෝපබ්බජී ජාති සතානි පංච පහය කාමානි මනෝරමානි තං වීතරාගං සුසමාහිතින්ද්‍රියං පරිනිබ්බුතං වන්දත සාරිපුත්තං. යමෙක් මේ සංසාර ගමනේ ආත්ම භාව 500ක්ම මනෝරම්‍ය වූ කම්සැප අත්තර දමා උතුම් පැවදි භාවයට පත්වීද ඒ වීතරාගී වූ සමාහිත ඉඳුරන් නැති පිරිනිවන් වැඩි සාරිපුත්තයන් හට වන්දනා කරන්ට. කන්ති බලෝ පඨවි සමෝන කුප්පති නචාපි චිත්තස්ස වසීන වත්තති අනුකම්පකෝ කාරුණිකෝච නිබ්බුතෝ පරිනිබ්බුතං වන්දත සාරිපුත්තං. සාරිපුත්තයන්ට තිබුණේ ඉවසීම නම් වූ මහා බලයයි. මහා පෘථුවියසේ සාරිපුත්තයෝ කම්පා නොවන්නේය. නචාපි චිත්තස්ස වසේන වත්තති. හිතේ ලාමක කෙලෙස් වසඟයකට සාරිපුත්තයෝ කිසි කලකත් නොගියේය. අනුකම්පකෝ ශ්‍රාවක ජනයා හට අනුකම්පා ඇත්තේය. කාරුණිකෝ ශ්‍රාවක ජනයා හට කරුණා ඇත්තේය. ඒ සාරිපුත්තයෝ නිවිගේය. පිරිනිවනට වැඩි සාරිපුත්තයන් හට නිරතුරු වන්දනා කරව්. චණ්ඩාල පුත්තෝ යථා නගරං පවිට්ඨෝ නීච මනෝ චරති කපාල හත්තෝ තං අයං විචරති සාරිපුත්තෝ පරිනිබ්බුතං වන්දත සාරිපුත්තං. සැඩොල් කොළු ගැටයෙක් කිසි මාන්නයක් නැතුව නීච හිතකින් යුක්තව නගරයට ප්‍රවිෂ්ට වෙනවා වගේ ධර්ම සේනාධීපති වුණත් ප්‍රඥාවෙන් අග්‍ර වුණත් මේ බුදු සසුනේ අග්‍ර ශ්‍රාවකයා වුණත් ඒ සාරිපුත්තයෝ ඊ타ම නිහතමානී සිතිනුයි සැරිසරා වැඩම කළේ. ඒ පිරිනිවනට වැඩි සාරිපුත්තයන් හට නිරතුරු වන්දනා කරව්. උසභෝ යථා ජින්න විසාන කෝච අහේට යන්තෝ චරති පුරන්තරේ තථා අයං විචරති සාරිපුත්තෝ පරිනිබ්බුතං වන්දත සාරිපුත්තං. අං දෙකම සැඳී ගිය අං කැඩිච්චි ගවයෙක් කාටවත් හිංසා නොකර සැරිසරා යනවා වගේ. සාරිපුත්තයන් කියලා කියන්නේ ඊටාම අහිංසක කෙනෙක්. මම ධර්ම සේනාධිපති කියා කිසිවෙකුටවත් හිංසා නොකළ කෙනෙක්. මම අග්‍ර ශ්‍රාවකයාය කියා කිසිවෙකුටවත් වෙහෙස නොදුන් කෙනෙක්. ඒ බඳු සාරිපුත්තයනුත් පිරිනිවන් වැඩියා. පිරිනිවන් වැඩි සාරිපුත්තයන් හට නිරතුරු වන්දනා කරව්. පින්වතුනේ, එදා මහා කාරුණික බුදුරජාණන් වහන්සේ ගම්බීර වූ බ්‍රහ්මස්වරයෙන් තමන් වහන්සේගේ ලය මණ්ඩලයෙන් උපන් ශ්‍රාවක පුත්‍රයා වන ඒ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ගුණ වර්ණනා කළා 500ක් ගාථාවලින්.
අහෝ අනිත්‍ය ධර්මයේ ස්වභාවය. ඒ බුදුරජාණන් වහන්සේගේ අසිරිමත් ගුණ වර්ණනාව අද අපිට අසන්නට කියවන්නට නැත. ඒ ගාථාව අභාවයට ගියා. ඒ ගාථාවන්ගෙන් ගාථා 4ක් විතරක් අපට ඉතුරු වුණා. ඒ ගාථා 4 තමයි අපි ඇහුවේ පින්වතුනි හිත පහදව ගන්න. ගාථා 500කින් බුදුරජාණන් වහන්සේ කරපු වර්ණනාව අනිත්‍ය ධර්මයා විසින් වනසා දාලා සබ්බේ සංඛාරා අනිච්චා. හැම සංස්කාරයක්ම අනිත්‍යයි. මේ ලෝකේ හටගන්න හැමදේම වෙනසී යනවා. පින්වතුනි මේ යුගයත් වෙනසී යනවා. කල්යාණ මිත්‍රයෙක් පහළ වෙලා ඒ කල්යාණ මිත්‍රයන් වහන්සේ අපට අනුකම්පා කරනවා. පින්වතුනි මේ යුගයත් අතුරුදහන් වෙනවා. කල්යාණ මිත්‍රයෙක් අපිට ඊටාම සරල සිංහලෙන් බුදුබණ කියවන්න අවස්ථාව හැදුවා. පින්වතුනි අනිත්‍ය ධර්මයා විසින් මේකත් වනසනවා. කල්යාණ මිත්‍රයෙක් නිසා අපිට අපේ ජීවිතේ යහපත හදාගන්න ලැබුණා. පින්වතුනි මේ යුගයත් නැති වී යනවා. අනිත්‍ය තේරුම් ගන්න. ලෝකේ අනිත්‍ය වෙන බව වටහා ගන්න. අනිත්‍ය වෙලා යන ලෝකයක මේ බණපද අහන මොහොතේත් ජීවිතේ මරණය කරා ඇදෙමින් තිබියදී අපි වාසනාවන්ත වුණා මේ සවම්පත් වලින්. ඒ මහා ශ්‍රාවක උතුමන්ගේ ගුණ අසන්ට සම්බුද්ධ ශාසනයේ අසිරිය අසන්ට හිත පහදව ගන්න. හිත පහදවාගෙන පින්වතුනේ අද මේ ඉල් පුර 15ක පුන් පොහෝ දිනේ අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ පිරිනිවන් වැඩි උතුම් පුන් පොහෝ දිනේ අපි සාරිපුත්ත මහරහතන් වහන්සේ උදෙසා වන්දනා කරමු. අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ උතුම් 13 වහන්සේලා ඒ වගේම මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේගේ උතුම් ශාරීරික 13 වහන්සේලා පින්වතුනේ සාංචියේ වැඩ සිටිනවා. සාංචි පුණ්‍ය භූමියේ වැඩ සිටින සාරිපුත්ත මහරහතන් වහන්සේගේ උතුම් 13 වහන්සේලාට මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේගේ උතුම් 13 වහන්සේලාට අපගේ වන්දනාව වේවා. සාදු සාදු සාදු. ඒ වගේමයි පින්වතුනේ දඹදිව සැවැත්නුවර දෙව්රම් මහා වෙහෙරේ අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ උතුම් ධාතු ස්තූපය පිහිටා තිබෙනවා. ඒ ධාතු ස්තූපයේත් සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ධාතුන් වහන්සේලා වැඩ ඉන්නවා. ඒ ධාතුන් වහන්සේලාටද අපගේ වන්දනාව වේවා. සාදු සාදු සාදු. අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ උතුම් 13 වහන්සේලා දඹදිව නාලන්දාවේ ස්තූපයේද වැඩ සිටිනවා. නාලන්දා ස්තූපයේ වැඩ සිටින උතුම් 13 වහන්සේලාටද අපගේ වන්දනාව වේවා. සාදු සාදු සාදු. සාරිපුත්ත මහරහතන් වහන්සේගේත් මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේගේත් උතුම් 13 වහන්සේලා ඔය ඉන්දියාවේ පින්වතුනේ තව බොහෝ තැන්වල වැඩ ඉන්නවා. ඒ සියලු 13 වහන්සේලාටද අපගේ වන්දනාව වේවා. සාදු සාදු සාදු. ඒ වගේමයි මේ අපගේ ලංකා භූමියේ මේ වෙනකොට සාරිපුත්ත මහරහතන් වහන්සේගේත් මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේගේ 13 වහන්සේලා දැක බලාම වන්දනා කරගන්නට අපිට අවස්ථාව තියෙනවා. කොළඹ මාලිගා කන්දේ අග්‍රශ්‍රාවක මහා විහාරයේ සාරිපුත්ත මොග්ගල්ලාන දෙනම වහන්සේලාගේම 13 වහන්සේලා වැඩ ඉන්නවා. ඒ වගේම අම්පාර බුද්ධංගල ආරණ්‍ය සේනාසනයේ පිහිටි ඒ ස්තූප රාජයාගේද සාරිපුත්ත මහරහතන් වහන්සේගේත් මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේගේත් උතුම් 13 වහන්සේලා වැඩ ඉන්නවා. ඒ වගේමයි පින්වතුනි මේ අසපු භූමියේ සිරි ගෞතම ධම්මරාජික මහා සෑරජානන් වහන්සේ තුලද අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ 13 වහන්සේලා වැඩ හිඳිනාසේක. අපගේ මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේගේ 13 වහන්සේලාද වැඩ හිඳිනාසේක. දෙව්ලොවේ වැඩ හිඳින, බඹලොවේ වැඩ හිඳින, නාලොවේ වැඩ හිඳින, මනුලොවේද වැඩ හිඳින අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේත් මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේගේත් උතුම් 13 වහන්සේලාට අපගේ
නමස්කාරය වේවා. සාදු සාදු සාදු. අද ඉල්පුර පසළොස්වක පුන් පොහෝ දිනයේ අපි මේ සාරිපුත්ත මහරහතන් වහන්සේ පිරිනිවන් වැඩපු ඒ අතිශයින්ම අනුවේදනීය වූ පුවත සම්බුද්ධ ශාසනයේ ශ්‍රාවක සංඝයා ඒකාලෝක කරපු පහන වගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ. ඒ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ නිවී යාම ගැන අපි ඇසුවා. ප්‍රසාද සංවේග ඇති කරගත්තා. ඒ අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේට අපගේ වන්දනාව වේවා කියන අදහසින් අපි මේ විදිහට වන්දනා කරමු. යෝ ධම්මසේනාපති සුපූජිතෝ පඤ්ඤාය පාරමින්ගතෝ ගම්භීර පඤ්ඤෝ මේධාවී මග්ගා මග්ගස්ස කෝවිදෝ තං විතරාගං සුසමාහිතින්ද්‍රියං වන්දාමි පරිනිබ්බුත සාරිපුත්තං මහාග සෞරහත් උතුමෙක් සුපූජිත වූ දහම් සෙනවිව මුදුන්පත් වී මහා ප්‍රඥාවෙන් ගැඹුරු නුවණින් මහා නුවණින් මග නොමග නිසි ලෙස දකින්නට මහා දස්කම් පෑවෙද ඒ විතරාගී සමාහිත ඉඳුරන් නැති අමා නිවනට වැඩිය අපගේ උතුම් සැරියුත් රහත් මුනිදුට වඳිමි මම සාදරයෙන්. සාදු සාදු සාදු. අද මේ ඉල් පුර පසළොස්වක පුන් පොහෝ දිනයේ මේ උතුම් ධර්මය ශ්‍රවණය කොට අප විසින් රැස් කළා වූ සියලූම පුණ්‍ය ධර්මයෝ සක්දෙවිඳුන් සතරවරන් දෙවිවරුන් ප්‍රධාන සියලු සදෙව්ලෝක වාසී දෙවියෝ පහන් සිත් ඇතිව අනුමෝදන් වෙත්වා. ඒ රේවතී දෙව්දුවද මේ සියලූම පුණ්‍ය ධර්මයෝ අනුමෝදන් වෙත්වා. අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ කෙරෙහි බලවත් චිත්ත ප්‍රසාද ඇති සියලු දෙව් බඹුන් සතුටු සිතින් මේ පින අනුමෝදන් වෙත්වා. අපගේ ඉෂ්ඨකාමී හිතකාමී සියලු දෙවියෝද පින් අනුමෝදන් වෙත්වා. ලංකා භූමිය සුරකින සුමන සමන් දෙවියන් ප්‍රධාන සියලු දෙවි දේවතාවුන් වහන්සේලාද පින් අනුමෝදන්ව දෙවියෝ දිවිය සැපින් වැඩෙත්වා. දෙවියන්ගේ නිරන්තර ආශිර්වාද අප හැම දිනාට දෙවියෝ සලසත්වා. දෙවියෝද සසර දුකින් අත මිදෙත්වා. සාදු සාදු සාදු. රැස් කරගන්ට යෙදුනා වූ සියලුම පුණ්‍ය ධර්මයන් අප හැම දිනාගේ කල්යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමින් වහන්සේට මේ සියලුම පුණ්‍ය ධර්මයෝ අනුමෝදන් වෙත්වා. අද ධර්ම දානය සිදු කරන පින්වතුන්ලාද බලාපොරොත්තු වෙන පරිදි අපට මේ උතුම් සම්බුද්ධ ශාසනයේ පිහිට පිළිසරණ සමීප කර දුන් බුදුරජාණන් වහන්සේගේ නිර්මල බුද්ධ භාෂිතය ඊටාම පැහැදිලිව සරලව අපට කියා දුන් අපගේ කල්යාණ මිත්‍ර අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ පින් අනුමෝදන්ව නිදුක් නිරෝග සුවයම ලබත්වා. දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. මේ ගෞතම ශාසනය තුලම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය පරිපූර්ණ වශයෙන්ම අවබෝධ කරන්ට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. රැස් කරගන්ට යෙදුනා වූ සියලුම පුණ්‍ය ධර්මයන්
මහමෙවුනා වාසී රටලෝක වාසී පූජනීය මහා සංඝරුවනට අනුමෝදන් වෙත්වා. පින්වතුන් වහන්සේලා නිදුක්ව නිරෝගීව දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. ගෞතම සාසනය තුලම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය සුවසේම අවබෝධ කර ගනිත්වා. සාදු සාදු සාදු. ඒ වගේම පින්වතුනේ රැස් කර ගන්නට යෙදුනා වූ සියලු පුණ්‍ය ධර්මයන් අපට මේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ගැන මේ සිදු කරපු උතුම් ධර්ම දේශනාව වෙනුවෙන් අපි දහම් පොත් ඇසුරින් කරුණු සොයා ගනිද්දී අපිට බොහෝ උපකාරී වුණා. ගයාංචානුක විදාන පතිරණ මහත්මයා විසින් සම්පාදනය කරලා තියෙන ඒ කෘති රැස් කළා වූ සියලු පුණ්‍ය ධර්මයන්ගේ ආශිර්වාදය ගයාංචානුක විදාන පතිරණ මහත්මයාට සැලසේවා. එතුමා නිදුක් වෙත්වා නිරෝග වෙත්වා දීර්ඝායුෂ ලබත්වා ප්‍රාර්ථනීය බෝධියකින් අමා නිවනේ සැනසෙන්න වාසනාව ලැබෙත්වා කියලා අපි ආශිර්වාද කරනවා. සෙත් ප්‍රාර්ථනා සිදු කරනවා. අද දවසේ ධර්ම දානය සිදු කරනු ලැබුවේ නොම්බර 6C පහන් හાર્ඩ්වෙයා සපුගස්තැන්න පාර කලගෙඩි හේන යන ලිපිනේ පදිංචි පින්වත් HD අනුරුද්ධිකා මහත්මිය විසින් එතුමියගේ මේ ධර්ම දානයේ ප්‍රධානම අරමුණ උනේ ගුරුදේවයන් වහන්සේට පින්පෙත් අනුමෝදනා කිරීම. එතුමියගේ නමින් මිය පරලෝ යන්ට යෙදුනා වූ පින්වත් HD ආර්යදාස පියාණන්ටත් මේලින් සිඤ්ඤෝ පියාණන්ටත් HD ලලිත් ජනක සහ HD අනුර ප්‍රියංකර යන සහෝදරයන්ටත් මේ සියලුම පුණ්‍ය ධර්මයෝ එක ලෙසම අනුමෝදන් වෙත්වා. තමන්ගේ නමින් මිය ගියා වූ සියලු ඥාතීන්ට සියලු හිත මිත්‍රාදීන්ට පින් අනුමෝදන් වෙලා ඥාතීන්ගේ පරලෝ ජීවිතයේ සැපයටම පත්වෙත්වා. අපගේ ඥාතීන්ට ඉක්මන් භවයකදීම මේ සසර දුකින් නිදහස් වෙන්න වාසනාව ලැබෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් යුක්තව පින් අනුමෝදනා සිදු කරන්න. බී සුමනදාස ස්වාමි පුරුෂයාටත් පහන් මිහිසඳ සහ භවන් මිහිසඳ යන දරුවන්ටත් මේ සියලු පුණ්‍ය ධර්මය අනුමෝදන් වෙත්වා. විමලා කහටපිටිය මෑණියන්ටත් සීලවතී මෑණියන්ටත් ශාන් තරුෂ පුතාටත් මේ සියලුම පින් අනුමෝදන් වෙත්වා. ධර්ම දානය සිදු කරන HD අනුරුද්ධිකා මහත්මියටත් පවුලේ සියලු දෙනාටත් මේ සියලු පින් අනුමෝදන් වෙලා ඒ පින්වතුන්ලගේ ජීවිතවල සියලු යහපත් ප්‍රාර්ථනාවෝ සියලු යහපත් අදහස් ඒ අයුරින්ම සඵල වේවා. රැකී රක්ෂා ආදීත් දූදරු මුණුපුරු මිනිපිරියන්ගේ අධ්‍යාපන කටයුතු ආදීත් දියුණුව අභිවෘද්ධියම සැලසේවා. තමන්ගේ ජීවිතයට කිසිම කරදරයකින් බාධාවකින් තොරව සුවසේ පින්දහම් රැස් කරගෙන සුවසේ ජීවිත ගත කරන්නට ධර්ම දානය සිදු කළා වූ පින්වතුන්ලා හැම දෙනාට අවකාශ ලැබෙත්වා. ධර්ම දානය සිදු කළා වූ සුපින්වත් සියලු දෙනාටත් ශ්‍රද්ධහා මාසික ධර්ම දාන සමාජික පින්වතුන්ලා සියලු දෙනාටත් ධර්මයේ ශ්‍රවණය කළා වූ සුපින්වත් ඔබ සෑම සියලු දෙනාටත් ඒ වගේම පින්වතුනේ විශේෂයෙන්ම අද මේ පුන් පොහෝ දිනයේ සුපින්වතුන්ලා හැම දිනාට පහන් සංවේගය ඇති කරගෙන මේ උතුම් සද්ධර්ම දේශනාව ශ්‍රවණය කිරීම පිණිස මේ පසුබිම සකස් කිරීම ආදීදී ඊනකට ධර්ම දේශනාව ඔබ වෙත ගෙන ඒ මාදීදී විශාල කැපකිරීමක් කරන ශ්‍රද්ධා රූපවාහිනියේ කාර්ය මණ්ඩලයේ සෑම සියලු දෙනාටත් මේ සියලු පුණ්‍ය ධර්මයන්ගේ ආශිර්වාදය නොඅඩුවම සැලසේවා. සියලු දෙනා නිදුක් වේවා නිරෝග වේවා දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. ගෞතම සාසනය තුලම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය සුවසේම අවබෝධ කරන්ට හැම දිනාට වාසනාව ලැබෙත්වා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.